අද මං හිතන්නේ අධිකරණ ඇමතුමා හොඳ පනතක් ගෙනාවා. මං හිතන්නේ වත්කම් බැරකම් ප්‍රකාශ මේ පාර්ලිමේන්තුවේ පළවෙනියට දීලා තියෙන්නේ. මම තවම පාර්ලිමේන්තුවේ ගිය සැරේ දීපු නැති ෆයිලුත් තියෙනවා. වත්කම් බැරකම් ගොඩක් ඇති හොයන්න. අපි තව 30 වෙනිදාටත් දැන් දෙන්න තියෙනවා. ඒක වෙනම කතාවක්. මං අධිකරණ ඇමතුමා ගැන ලොකු ගෞරවයක් තිබ්බා. අධිකරණ ඇමතුමා ඔබතුමා හොඳ ඉගෙන ගත්ත බුද්ධිමත් මිනිහෙක්. නමුත් ඔබතුමාටත් වරදින තැන් තියෙනවා. එළිය ගිහිල්ලා කතා කරනකොට අධිකරණ ඇමතුමා අධිකරණයට ගරු කරන්න. නෑ නෑ නෑ, ආයේ මං ඔබතුමා මේ කතාවට බාධා කරන්න එපා අධිකරණ ඇමතුමා. ඔබතුමාට ඔය පුටුවේ ඉඳන් කතා කරන්නත් බෑ. අධිකරණ ඇමති වුණාට අනුන්ගේ පුටු වලට ගිහිල්ලා කතා කරන්න බෑ. ඉගෙන ගන්න පාර්ලිමේන්තුව ගැන ඉගෙන ගන්න අධිකරණ ඇමතිකමට වැඩිය. වෙන පුටුවක ඉඳගෙන කතා කරන්න බෑ ඔබතුමාට. මොකද්ද අනේ? එහෙනම් මම නම කිව්වේ නෑ. මම නම කියලා නෑ. මම මගේ කතාවට අද අධිකරණ ඇමතුමාගේ විවාදයේ වෙලාවේ අධිකරණ ඇමතුමා මට කතා කරන්න දෙන්නේ නැත්නම් ඒක වැඩක් වැරදි. ඔබතුමාගේ විවාදේ ඉතින් ඒක අහගන්න. ඒක නිසා මම කියන්නේ ගරු අධිකරණ ඇමතුමා, ඔබතුමා කිව්වා ජාතික ජනබලවේගයේ තමයි මහින්ද නන්දයි අරය ඇතුළට දැම්මේ කියන එක ඒක අපි ටීවී එකේ ප්‍රවෘත්ති වලට දැම්මා. අපි ඒක දැක්කා. දැකපු හින්දා තමයි අපි මේ කියන්නේ. ඒක ඔබතුමා මොන විදියට තර්ක කරත් මොනවා කිව්වත් අපි රූපවාහිනී නාලිකාවල ප්‍රවෘත්ති වලට දැකපු දේ තමයි අපි කියන්නේ. ඔබතුමා ටිකක් එදා සැර වෙලා චූන් වෙලා පළාත් පාලන ආයතන පිහිටවන හින්දා චූන් වෙලා ඔබතුමා චූන් එකට කිව්වා. නමුත් මේ අධිකරණ තීන්දුව දුන්නා අධිකරණයේ නඩුකාර මහත්වරු තුන්දෙනෙක්. ඒ නඩුකාර මහත්වරු තුන්දෙනාගේ රෙදි ඔබතුමා ගැලෙව්වා. මොකද මේක ආණ්ඩුවේ අධිකරණ වෙන මිනිහෙක් කිව්වනම් කමක් නෑ. වෙන කවුරු හරි කිව්වනම් කමක් නෑ. මොකද්ද පොයින්ට් ඔෆ් ඕඩර් එක? ඒ නිසා මේ හරි දෙන්න නම් පොයින්ට් ඔෆ් ඕඩර් එක දෙන්න. පොයින්ට් ඔෆ් ඕඩර් එක දෙන්න. Okay, Harsha Nanayakkara, Honorable Minister. ගරු කතානායකතුමනි, විනාඩි 9ක් කතා කරපු එක විනාඩි එකහමාරක එඩිට් එකක් දාලා තියෙනවා යම් ටෙලිවිෂන් නාලිකාවකින්. ඒක සම්පූර්ණ අසත්‍ය කතාවක් මෙතුමා කියන්නේ. ඒක කොයිම ආකාරයකවත් අධිකරණයට අපහාස කිරීමක් කළා නෑ. මම අධිකරණයට අපහාස කරලා තියෙනවා නම් ඒක පැමිණිලි කරන්න තැන් තියෙනවා. මා කලින් කිව්වා වගේ මේ විපක්ෂයේ බොරු වලට මිනිස්සුන් ඉඩ දෙන්න හොඳ නෑ. Okay. කොයිම අවස්ථාවකවත් මා අධිකරණයට අපහාස කරේ නෑ. මේ අසත්‍ය Honorable කතා Chamara කරන්නේ. Sampath Dissanayake, you may continue. ගරු කතානායකතුමා, ගන්න පුළුවන්. චාමර මේ සම්පත් අපේ දිසානායක. අධිකරණ ඇමතුමා මීට මේ ඉන්නකෝ අර්ජුන කතා කරන්න. මීට කලිනුත් ගරු කතානායකතුමනි, මීට කලිනුත් මේ අධිකරණ ඇමතුමා මේ කූට ලේඛනයක් හදලා මහාචාර්ය පට්ටමක් මේ අර්ජුන නවත්තන්න කතාව පොඩ්ඩක්. මේ කතානායකතුමා මේ අධිකරණ ඇමතුමා කූට ලේඛනයක් හදලා කූට ලේඛනයක මහාචාර්ය පට්ටමක් මුලින් දාලා දෙවෙනි පාර ඒක නෑ කිව්වා. ඒක එක වැරද්දක්. ඊළඟට මේ උසාවියේ නඩුකාරතුමාලා දීපු තීන්දුව ඒ උසාවිය හැල්ලුවට ලක් කළා. මෙයාට ජම්පර් අන්දනවා අන්දනවමයි. එස්.බී. දිසානායක ජම්පර් ගැහුවා, රංජන් රාමනායක ජම්පර් ගැහුවා, උසාවියට විරුද්ධව කතා කළා. ඔයාට කවදා හරි දවසක ඔය ටීවී එකේ තියෙන රෙකෝඩ් අරන් ඔයාට ජම්පර් අන්දන එක අන්දනවමයි. අන්න ඒක තියාගන්න, ඔයා තමයි පළවෙනියට ජම්පර් ගහන්නේ ඊළඟට. ඒක නිසා ගරු කතානායකතුමනි, ඕගොල්ලන්ට අන්දන එක අන්දනවා, කවදා හරි දවසක අන්දනවා අපි. ඔයා වාඩි වෙන්න, ඔයාට තමයි මේ මෙන්න මෙතන මේ මනුස්සයා ඔප්පුවක් අරන් පෙන්නනවා. ඔයා වාඩි වෙන්න ලැජ්ජයි. ලක්ෂ 50ක එක ලක්ෂ Honorable 500ක් members, අරන්. could you allow the members ලක්ෂ 500ක් අරන් ගිහලා ඔයා ඔස් දාන්න යනවලු. මේ කියන්නේ මොකද්ද අනේ ඇමතුමා වාඩි වෙන්න. මේ වෙලාවේදී කියන්න ඕන ගරු කතානායකතුමනි, මේ ආණ්ඩුවේ කට්ටිය කියනවා හරි අපි කියමුකෝ මහින්දානන්දයි, අපේ තව ඇමති කෙනෙකුයි ඇතුළට දැම්මා. දැන් මේ මොනවද කැරම් බෝඩ් වලට. හැබැයි උන් කැරම් බෝඩ් බෙදුවා. හැබැයි මේ රිලා ඇමති ලක්ෂ 100කට වැඩිය රිලා උඩ වියදම් කරලා අද රිලවෙකුට අඹ ගෙඩියක් දෙන්න බැරි වුණා. රජයේ සල්ලි එයාට දාන්න ඕන අවුරුදු 40ක් රිලා ඇමතියා. මොකද රිලාව් වෙනුවෙන් වියදම් අරුන් කැරම් බෝඩ් බෙදුවා. බෙදුවට උන්ට 20යි 25යි දුන්නා නම් මේ රිලා ඇමතිට දාන්න ඕන මේ සල්ලි වලින් කිසිම තාම ගාණක් පෙන්නුවෙත් නෑ. රිලෙවෙකුට ආප්පයක් අරන් දුන්නෙත් නෑ. රිලෙවෙකුට අඹ ගෙඩියක් අරන් දුන්නෙත් නෑ. තාම ඒකේ ප්‍රතිඵලයකුත් නෑ. ඒ සල්ලි රජයේ සල්ලි. ඒ වෙනුවෙන් අධිකරණයකට ගිහිල්ලා නඩුවක් දැම්මොත් ඔය රිලා ඇමති අවුරුදු 40ක දඬුවමක් දෙන්න ඕන ඔය රිලා ඇමතිට. මොකද ඇයි හේතුව? මොනවද මේ? අපි කියන්නේ අපි මේ අහගන්න. අහගන්න. අපි කියන්නේ නෑ මොනවත්. අපිට වැඩක් නෑ. අපි ඔය සමහර අය බොරු කිව්වා, සමහර අය රිවර්ස් කරා කියලා අපි රිවර්ස් කරන්නේ නෑ. අපි ඇත්ත ඇත්ත විදියට කියන්නේ. දැන් බලන්න සීනි සමාගම ගැන, සීනි සමාගම ගැන බලන්න. අද වෙනකොට සීනි සමාගමේ ඊයේ හිරු එකේ උදේ පත්තර නිවුස් වලට කිව්වා. සීනි වලින් රුපියල් 400ක්, රුපියල් කෝටි 4ක් මේ ඕගොල්ලොත් ඇහුවේ ඔය නිවුස්, අපිත් අහන්නේ ඔය නිවුස් තමයි. කෝටි ඒ කාලේ ඔයගොල්ලන්ට හොඳයි. කෝටි 4කට වැඩිය, කෝටි 4කට වැඩිය මං හිතන්නේ පාඩුවක් අද සීනි වලින් ලැබිලා තියෙනවා, වෙලා තියෙනවා. අපි ඒක කියන්නේ නෑනේ. අපි කියන්නේ නෑනේ වංචාවක් කරා, හොරකමක් කරා කියලා. අපි කියන්නේ සීනි වලින් කෝටි 4ක පාඩුවක් වෙලා තියෙනවා. ඊළඟට එතනෝල් වලින් කෝටි 5ක විතර පාඩුවක් වෙලා තියෙනවා. අපි කියන්නේ නෑනේ හොරකම් කරා කියලා. නමුත් පාඩුව පාඩුවමයි. ආණ්ඩුව අත ගහපු දේවල් හැම එකකින්ම කෝ දැන්? කෝ දැන් ක්ලීන් ශ්‍රී ලංකා තියෙනවද? ක්ලීන් ශ්‍රී ලංකා නෑ. අන්තිමට ගිහිලා නුවර ගිහිලා දළදා පෙන්නුවා. කක්ක කරලා විනාශ වුණා. කක්ක කරලා මහනුවරක් නැති වුණා. ඊට පස්සේ මොකද වුණේ? ඊට පස්සේ කරා රණවිරු උත්සවය. ඒ රණවිරු උත්සවෙත් ගාගත්තා. ඊට පස්සේ මොකද්ද කරේ? ඊට පස්සේ කරපු ගීතා මාලනී පොන්සේකාගේ මරණේ ඒකත් කාගත්තා. කාපු හැම වැඩක්ම අත ගහන වැඩේ ෆේල් වෙනවා. අද තියෙන්නේ ඔයගොල්ලන්ට මොනවද දන්නවද? බයිබරි මොකද්ද? බයිබරි ගං ගච්ඡාමි. බයිබරි සංඝං ගච්ඡාමි. බයිබරි එක අල්ලගෙන තමයි අද ආණ්ඩුව දුවන්නේ. උදේට එකෙක් දානවා, හවසට ගිහිල්ලා දානවා, සතියක් තියෙනවා ඇපදෙනවා. බයිබරි එක තමයි අද බයිබරි අල්ලස් කොමිසම විතරයි ඔයගොල්ලෝ ආණ්ඩුව කරන්නේ ඒගොල්ලෝ පෙන්නගෙන. ඒගොල්ලෝ උදේට ගිහිල්ලා කොහෙන් හරි එකෙක් ගෙනනවා දානවා වැලිකඩට හරි CRP එකට හරි කොහෙට හරි මැගසින් එකට හරි දාලා ආයෙ එළියට ගන්නවා, ආයෙ සතියකින් දානවා. දාලා තමයි එයා ඒගොල්ලෝ මේ ඒගොල්ලෝ තමයි මේ කාර්යය කරන්නේ. අපි බලමු හැමදාම ඔය සෙල්ලම් නෑ. හැමදාම ඔය නත්තල් නෑ. හරිද? ඔය හිතාගෙන ඉන්න විදියට හැමදාම කරයි කියලා අපි හිතාගෙන ඉන්නවා. අනේ ඒ නිසා මේ වෙලාවේ කියන්න ඕන. දැන් මෙතන ඔය තේ ශක්තිය එකේ අර තේ ශක්තිය එකේ ලොන්ත පොළොස් වයසක ලොක්කෙක් තේ ෆැක්ටරි 225ක්, තේ ෆැක්ටරි 225ක් වැහුවා කියලා. එයාම කියලා එයාම නිවැරදි කරනවා. තේ ෆැක්ටරි 225ක් වැහුවා කියලා ඒ ලොන්ත පොළොස් සභාපති, ලොන්ත පොළොස් සභාපති කිව්වා මුලින්ම තේ ෆැක්ටරි 225ක් වැහුවා කියලා. ඊට පස්සේ මිනිහා ආය ඔයිස් කට් එකක් දෙනවා. තේ ෆැක්ටරි 225ක් වැහුවේ නෑ, අහවල් කාලේ වැහුවේ කියලා. දැන් ඉන්නවා මැණික් එකට එක්කෙනෙක් දාලා. මිනිහට අර මොකද්ද තියෙන්නේ? අමතක වෙන ලෙඩේ. ඩිමෙන්ෂියා. ඈ? ඩිමෙන්ෂියාද මොකද්ද? ඩිමෙන්ෂියා. අර මැණික් එකේ ඉන්නවා දාලා සභාපති කෙනෙක්. ඒ මිනිහට ඩිමෙන්ෂියා. ඒ වගේ ලොන්ද පොළොස් මිනිස්සු දාගෙන මේ ආණ්ඩුව කරන්න බෑ මිත්‍රවරුනි, මහත්වරුනි. අර බලන්න රටේ ජනාධිපතිතුමා අනුර කුමාර ජනාධිපතිතුමාත් එක්ක මම ඕන බෙට් එකක් දානවා මෙතන ඉන්න කාටවත් ඇවිදින්න බෑ. අපි කාටවත් ජනාධිපතිතුමාත් එක්ක ඇවිදින්න බෑ. පුළුවන්ද? අපිට බෑ. මම පිළිගන්නවා ජනාධිපතිතුමාත් එක්ක කාටවත් ඇවිදින්න බෑ. ඉන්නකෝ, අහගන්නකෝ. අහගන්නකෝ මේක. ජනාධිපතිතුමාත් එක්ක කාටවත් ඇවිදින්න බෑ. සිකියුරිටි කාරොන්ටත් ඉස්සරහා එයා යනවා. හරිද? නමුත් එහෙම ජනාධිපති කෙනෙක්ගේ ගෝලයෙක් මේ ඊයේ පෙරේදා නගර සභාවේ කෙහෙල් කඳක් වගේ කඩා වැටුණා. කෙහෙල් ගහක් කපපු ගහක් වගේ නගරාධිපති පුදපු ගමන් කාපි යකා කියලා. කඩුවෙල දිවුරුම් දීපු දවසේ, කඩුවෙල දිවුරුම් දීපු දවසේ කඩා වැටුණා. Honorable Chamara Sampath, Honorable Chamara Sampath, you have 2 more minutes. කනවා මෙහෙම මිනිස්සු දාගෙන. ඒක නිසා ඕගොල්ලන්ට ඕවා කියනකොට දැන් සමහරු කියලා රිවර්ස් කරන්න ඇති. අපි රිවර්ස් කරන්නේ නෑ. අපි බොරු කියන්නේ නෑ. රිවර්ස් කරගන්න බැරි දේවල් අපි කියන්නෙත් නෑ. ඇත්ත කියන්නේ අපි. ඒ නිසා මේ ආණ්ඩුව ගත්ත වෙලාවෙ ඉඳන් ෆේල් වෙලා, ෆේල් වෙලා, ෆේල් වෙලා. දැන් මොකද්ද කියන්නේ? දැන් ඉතින් ඔය කොහේ හරි එකෙක් අල්ලලා දාලා හවසට රූපවාහිනී ටීවී එකේ දාලා පෙන්නලා දැන් පොඩි චූන් එකක් ගන්නවා. ඕක හැමදාම කරන්න බෑ. ඕක හැමදාම කරන්න බෑ. වටගල. වටගල ඇමතිතුමා චාමර සම්පත් ඇතුළට දායි කියලා. දැන් මේ කතා කරපු ගමන් ආයේ බ්‍රයිබරි එකෙන් තව ෆයිල් එකක් හදනවා මට. බලන්න මං රටේ මිනිස්සුන්ට කියන්නම් ලබන මාසේ ආයේ මං දානවා. ආයේ දානවා, ආයේ දානවා, දානවාමයි. මෙතන කවුද කතා කරන්නේ? කතා කරන මිනිහා අනිවාර්යෙන් දානවා. කතා කරන මිනිහා අනිවාර්යෙන්ම දානවා. ඒක තමයි මේගොල්ලෝගේ සිස්ටම් එක. ඒක නිසා අපිට ප්‍රශ්නයක් නෑ. දාගන්න. දාගන්න. මේ ඔව් පොඩ්ඩක් ඉන්න වඩකල නේ. සමහර යාළුවෝ කියනවා, සමහර යාළුවෝ මගෙන් අහනවා, ඒයි උඹ කතාව නවත්තපන් බං, වැඩිය කතා කරන්න එපා බං, ආයෙ උඹට හිරේ යන්න වෙයි. මං කියනවා මචං පාර්ලිමේන්තුවට ගිහිලා මේවා දකින්නකොට කොහොමද බං කතා නොකර ඉන්නේ? ඒ Honorable Chamara Sampath, your time is up. කරන්න එපා. මේගොල්ලෝ කෙරින මේ පට්ටවල් බොරු. මේගොල්ලෝගේ මේ ආණ්ඩුවේ මිනිස්සුන්ට මොනවද වෙලා තියෙන සෙතේ? කිසිම සෙතයක් වෙලා නෑ දෙයියනේ. අධිකරණ ඇමතුමා ඔయిత වැඩිය වැඩ තියෙනවා කරන්න. මිනිස්සු වෙනුවෙන් මේක මේ හිරේ දදා ලකුණු අරන් වැඩක් නෑ. ගණ්ඩ ඕන වෙලාවට ගණ්ඩ. දැන් ඊයේ කියනවා ජම්පර් අන්දනවලු. ජම්පර් අන්දනවා. ඊයේ කිව්වා මේ මෙතන ඔක්කොම ජම්පර් අන්දනවලු. ජම්පර් අර ගෑනු කෙනෙක් කාන්තා මන්ත්‍රීතුමියා. අන්දන්න. අන්දලා ඇතුළට දාන්න. Honorable Chamara Sampath, you have exhausted your time. Can you please wind up? හැබැයි මෙහෙමයි. දැන් ජම්පර් අඳින්න ඉන්නවා ගොඩක්. ඇයි? ෆිලා ඇමතිට අඳින්න පුළුවන්. අධිකරණ ඇමතිට ජම්පර් අපිටත් අඳින්න පුළුවන්. ඊළඟට කවුද? ඇයි කූට ලේඛන හදපු කතානායක? මුලින්ම කූට ලේඛන හදා කෝ ජපානයේ කාවද කොලේ? ජපානයේ කොලේ ආවේ නෑනේ. පළවෙනි කූට ලේඛන හදපු කතානායකටත් ජම්පර් අඳින්න පුළුවන්. කූට Honorable Chamara Sampath, ඒ වගේ your time is up. දැන් නඩු ගොඩක් අපි අවුරුදු 25කට හදපු නඩු. වෙලාව විනාඩි දෙකක් ඕන. Okay. හරිද? අපි ඔන්න අපි අවුරුදු 70ක් දාගත්ත නඩු මාස 6ට දැන් ටික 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 දාගෙන යනවා. මේවා දැන් අපි ලියාගෙන හදාගෙන පිළිවෙලට ඉන්නවා. මොකද වැඩියෙන්ම මම කියනවා වැඩියෙන්ම ඊළඟ කවදා හරි දවසක වැඩියෙන්ම ජම්පරේ නැත්තම් වැඩියෙන්ම නඩු කන්නේ වසන්ත සමරසිංහ. වසන්ත සමරසිංහ තමයි වැඩියෙන්ම මේ බඩු වලට වැඩියෙන්ම සම්බන්ධ මනුස්සයා. අර ටයර් කම්පැනි මිනිස්සු එළියට බැහැලා කිව්වේ ඩීල් වසන්ත කියලා. වැලිගම ටයර් කම්පැනි මිනිස්සු එළියට බැහැලා කිව්වේ මොකද්ද? හැම නාලිකාවකම ගියා. ඩීල් වසන්ත අපිට එපා කියලා කිව්වේ. ඒක තමයි ඔයා තමයි වැඩියෙන්ම ඊළඟ පරිප්පු කන්ඩ බලාගෙන ඉන්න ඔයා. ඒක නිසා ජනාධිපතිතුමා යහත් ඉතාමත්ම වැදගත් විදියට මේ රට පාලනය කරනකොට ගෝලයෝ ටික අනිත් පැත්තෙන් ගිහිල්ලා එතුමාගේ වැඩ පිළිවෙල සම්පූර්ණයෙන් අසාර්ථක විදියට වැඩ කරනවා. ඒක අපි දන්නවා. ඒක රටේ මිනිස්සුත් දන්නවා. අදටත් ඕගොල්ලන්ට කියන ඡන්දයක් හරි තියෙන්නේ. ජනාධිපතිතුමා හින්දා තමයි අනුර කුමාර ජනාධිපතිතුමාගේ විශ්වාසය මත තමයි ජනතාව ඔය කීයක් හරි ඕගොල්ලෝ කෙරෙහි විශ්වාසය තියන්නේ. නැත්තම් ඇමතිවරු දැන් මේ වෙනකොට මම හිතාගෙන හිටියා සුනිල් හඳුන්හැත්ති ඇමතිතුමා විපක්ෂයේ ඉන්නකොට ලස්සනටම මේ විපක්ෂය හසුරපු ඇමතිවරයෙක්. ඒ වගේම කෝප් එකේ දක්ෂ ලෙස වැඩ පෙන්නපු ඇමති කෙනෙක්. අපි හිතුවා මුදල් ඇමතිකම දෙයි කියලා මේ ආණ්ඩුව වෙනකොට සුනිල් හඳුන්හැත්ති ඇමතිතුමාට. නෑ නෑ ඉන්න. හැබැයි අද වෙනකොට ලුණු නෑ. අද වෙනකොට අසාර්ථකම ඇමතිවරයා බවට සුනිල් හඳුන්හැත්ති ඇමතිතුමා පත් වෙලා තියෙනවා. ඒක එතුමා මොන විදියට එතුමාගේ වැඩ කරන මිනිස්සු නැත්තම් පත් කරලා ඉන්න අයගෙන් වෙනවද කියලා අපි දන්නේ නෑ. අද පැල්වත්ත මං ඉස්සෙල්ලා කතා කරා මොනරාගල දිස්ත්‍රික්කේ ජයවර්ධන මන්ත්‍රීතුමාට. පැල්වත්ත වැහුවොත් සෙවණගලට මොන හරි වුණොත් මොනරාගල වසන්ත සමරසිංහ ඇමතිතුමා කොයි වෙලාවෙත් වාමාංශික මිනිස්සු හිටපු දිස්ත්‍රික්කයක්. ලක්ෂ ගාණක් මිනිස්සු අද පාරට බහිනවා. මොකද උක් ගොවියා වැඩ කරන අය. ඒක නිසා ඒ පැල්වත්ත සෙවණගලට දාලා තියෙන්නේ කවුද? වැඩ කරන්න පුළුවන් ද කාන්තාව දෙන්නෙක් දාගෙන වොයිස් කට් එකක් දෙනවා. දැන් මං බලාගෙන. වැඩ කරන්න පුළුවන් මිනිස්සු දාගන්න කියන්නේ මේ ලොන්ත පොලොස්ලා දාගෙන අර තේ ශක්තියකේ සභාපති පළවෙනි දවසේ කියනවා ෆැක්ටරි 225ක් වහලලු. මාත් පුදුම වුණා යකෝ මේ ආණ්ඩුව ඇවිල්ලා මාස හයට ෆැක්ටරි 225ක් වහන්න පුළුවන්. මේක මේ 2000 ඉඳන් වහපු එක. ඒ මනුස්සයාට කියවෙනවා මේ මාස හයට මේක බොරුවක් නෙවෙයි. මේවා බොරු නෙවෙයි. ඔයගොල්ලොත් මේවා බලා ගන්න.. කියනවා මාස 6ට ෆැක්ටරි 225ක් වැහුවා කියලා. ආය ඒ ලොන්ත පොළොස් කාරයා ආය ඇවිල්ලා ඒක නැවත කියනවා. Honorable Chamara Sampath, you have exhausted your additional minutes. අපිත් පිළිගන්නවා 2000 ඉඳන් තමයි වැහුනේ. ඉතින් ඒ වගේ සමහර සභාපතිලා මැණික් එකේ සභාපති ගියාම දැන් අහනවලු ඔයා කවුද? ඔයා කොහෙද? පැයකින් ගියාම ආය අහනවලු ඔයා කවුද? ඒ මතක නැති මිනිස්සු දාගෙන එහෙම මිනිස්සු දාගෙන වැඩ කරන්න බෑ. අපි ඩොලර් මිලියන Honorable Chamara Sampath, can you wind dollar up? මිලියන 480ක් එව්වා. 2025 පුළුවන් නම් ඩොලර් මිලියන 200ක් හොයලා දෙන්න. ආණ්ඩුවට හොයන්න කියන්න. මං භාණ්ඩාගාරයට මිලියන බිලියනයක් දීපු මිනිහෙක් මං කර්මාන්ත අමාත්‍යාංශයේ ඇමති වෙලා ඉන්නකොට. ඒ නිසා අපිට අමාරු කාලේ අපි ඒවා කරලා පෙන්නලා තියෙනවා. ඒ නිසා ඔයගොල්ලෝ පුළුවන් නම් කරන්න. අපි කියන්නේ මෙහෙමයි. විපක්ෂයේ ඉන්න මිනිස්සු හිරේ දදා නඩු දදා ඉන්න එක නෙමෙයි. මේ උන්ගෙනුත් මොනවා හරි දෙයක් ගන්න තියෙනවා. මුන් කියන දේත් මොනවා හරි අපි අහගන්න ඕන. මුන් කියන එකේ 100ක් කිව්වොත් 10ක් හරි මුන් කියන ඒ වගේ ඇත්තක් තියෙනවා කියලා පිළිගන්න ඇමතුමා. මේ මිනිස්සු කියන ඒ වගේ 190ක් කිව්වත් අඩුම වශයෙන් 10ක් හරි මේ මිනිස්සුන්ගේ ඇත්තක් තියෙනවා කියලා පිළිගන්න අපි කියන ඒවා. අපි කවදාකවත් ඊර්ෂ්‍යාවට කියන්නේ නෑ. Honorable Chamara Sampath, you have exhausted your time. ආණ්ඩුව අපි අල්ලන්නේ නෑ. අපි ආණ්ඩුවේ I call upon Honorable Aravinda අපි ජනාධිපතිකම් Senarath, ගන්න you have නෙවෙයි 12 ඉන්නේ. minutes.